එතකොට දැන් අද උදේ නියුක්ලියර් සෙන්ටර් එකකට ගහපු එකෙන් ඒවා විල ලෝකේ අවුරුදු 30 40ක් කතා කරන සිද්ධි. ඒ පැතිවල මිනිසුන්ට තව අවුරුදු 30 40ක් යනකම් බලපාන ලෙඩ සමහරට මැරෙනවා. සමහරට ඉපදින ළමයි පවා විකෘති වීම වලටපත් වෙන කේස් ඒවා. එතකොට දැන් නෙමෙයි මේ ලෝක යුද්ධයක් එන්නත් පුළුවන් යන විදිහට. සමහරට ඔයාලා දකින්නදී අද උදේ දැන් මෙච්චර කාලයක් ප්‍රශ්නේ තිබුණේ ඊශ්‍රායලය ඉරානය අතරනේ. ඊශ්‍රායලය කියන්නේ හරි පොඩි රටක්. ඊශ්‍රායලය කියන්නේ ලංකාවෙන් 3න් 1 විතර සයිස් එක තියෙන ලංකාවෙන් භාගික ජනග්‍රහණයක් තියෙන පොඩි රටක්. ඒතකොට පොඩි රටක් වුණාට බලවත් රටක්. එකක් ඒගොල්ලන්ගේ ලොකු ඒගොල්ලන්ට ලොකු දේවල් වලින් එයාලට සල්ලි හම්බ වෙනවා. එයාලා ගොඩක් මොලේ පාවිච්චි කරලා නිර්මාණ කරනවා. පේටන්ට් එහෙම ගොඩක් තියෙනවා. අනිත් එක තමයි මේ එයාලට ලොකු බෑකප් එකක් තියෙනවා ඇමරිකාවෙන්. මොකද එයාලා ඇමරිකාවේ පැත්ත ගන්න. ඒ කියන්නේ මැද පෙරදිග ඇමරිකාවේ සංකේතය තමයි ඊශ්‍රායලය කියලා කියන්නේ. කොහොම හරි දැන් ඊශ්‍රායලය ඉරානයේ ප්‍රශ්නය අතරමැදදී ඇමරිකාවෙන් ඉරානයට කියලා තියෙනවනේ අර මේ වැඩේ නවත්තන්න කියන එක. ඊට පස්සේ ඒක ඇහුවේ නැති හින්දා අද උදේ ඊයේ රෑ එළි වෙනකොට අද උදේ ඇමරිකාවෙන් ඉරානයට ගහලා තිබුණා මේ නියුක්ලියර් සෙන්ටර්ස් 3කට. එතකොට ඊට කලින් ලෝකේ නියුක්ලියර් අනතුරු ප්‍රධාන වශයෙන් නියුක්ලියර් අනතුරු කීපයක් තියෙනවා. නමුත් අර ප්‍රධාන වශයෙන් කතා කරන එක තමයි අර චර්නොබිල් ඉන්සිඩන්ට් එක. ඔයාලා සමහරට දැකලා ඇති ටීවී සීරීස් එකකුත් තියෙනවා චර්නොබිල් කියලා. අනිත් එක ෆුකුෂිමා කියලා ඉන්සිඩන්ට් එකක් තමයි 2011 ජපාන. ගම් වතුර මේ මුහුද කොට ගල්ලා න්‍යෂ්ටික බලාගාරයකට. එතන න්‍යෂ්ටික බලාගාරය සම්පූර්ණයෙන් මේ විනාශ වෙලා ගිහිල්ලා මේ යුරේනියම් ඒ න්‍යෂ්ටික මේ විකිරණ සහිත මූලද්‍රව්‍ය එළියට නිකුත් වෙන එකක්. ඒතර ඔය දැන් චර්නොබිල් එහෙම නිකුත් වෙච්ච එකෙන් චර්නොබිල් පිපිරිලා ඒ නිකුත් වෙච්ච විකිරණ වලින් තාමත් ඒ පැත්ත අතහැරලා තියෙන්නේ. චර්නොබිල් කියන දැන් අවුරුදු 30කටත් වඩා වැඩි. ඒතර ඒ තාමත් ඒ පැති අතහැරලා තියෙන්නේ චර්නොබිල් පැති. ඒතර දැන් ෆුකුෂිමා ඉන්සිඩන්ට් එකෙන් පස්සේ තාමත් ලොකු ප්‍රදේශයක් අතහැරලා තියෙනවා. එතකොට දැන් අද උදේ නියුක්ලියර් සෙන්ටර් එකකට ගහපු එකෙන් ඒවා විල ලෝකේ අවුරුදු 30 40ක් කතා කරන සිද්ධි. ඒ පැතිවල මිනිසුන්ට තව අවුරුදු 30 40ක් යනකම් බලපාන ලෙඩ සමහරට මැරෙනවා. සමහරට ඉපදින ළමයි පවා විකෘති වීම වලටපත් වෙන කේස් ඒවා. ඒතකොට දැන් වල හැටියට මම දැක්ක විදිහට ඉරානයෙන් කියනවා මේ ඉන්සිඩන්ට් එකේදී මේ බෝම්බ වැදුනට මේ විකිනශීලී මූලද්‍රව්‍ය එළියට පිට වුන්නේ නැහැ කියලා. එතකොට පිට වුණා නම් ඒක ලොකු ප්‍රශ්නයක්, තාම ප්‍රබල ප්‍රශ්නයක් වෙනවා. මොකද ඒ විකිරණ වලට නිරාවරණය වුණාම මිනිසුන්ගේ ජාන පවා විකෘති වෙනවා. කියන්නේ මිනිසුන්ට මියුටේෂන්ස් එනවා, කැන්සර් හැදෙනවා. ඊට පස්සේ ඉපදින ළමයින්ට පවා ඒක ප්‍රශ්නයක් වෙනවා. මේ ගස් වැල් වලට පවා ප්‍රශ්නයක් වෙනවා. මේ ගස් වැල් වල හැදෙන ගෙඩි පවා විකිරණශීලී. වතුර පවා විකිරණශීලී. දැන් ඔය චර්නොබිල් ඉන්සිඩන්ට් එකේදී මේ නිකුත් වෙච්ච විකිරණ අහසට ගිහිල්ලා වලාකුළු වලට අවශෝෂණය වෙලා ඒ වලාකුළු පාවෙලා ගිහිල්ලා වැස්ස හැදෙනවනේ. ඒ හැදිච්ච වැස්සට තෙමිච්ච මිනිසුන්ට පවා ආසාදන තියෙනවා. ඒ කියන්නේ විකිරණ අවශෝෂණය වීමෙන්. ඒතකොට දැන් අද ඉරානය පණිවිඩයක් නිකුත් කරලා තිබ්බ උදේම මේ ඒ ඉන්සිඩන්ට් එකෙන් නියුක්ලියර් ලීකේජ් එකක්. ඒ කියන්නේ විකිරණ මේ කාන්දු වීමක් තිබුණ නැහැ කියලා. හැබැයි ඉතින් මීට කලින් ෆුකුෂිමා සහ චර්නොබිල් ඉන්සිඩන්ට් වලදීත් ඒක පිපුරපු ගමන් ඒ රටේ ටක් ගාලා නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. එහෙම විකිරණ කාන්දු වීමක් උන්නේ නැහැ කියලා. මොකද මිනිස්සු බය වෙනවනේ. මිනිස්සු බය වෙන හින්දා ඔය චර්නොබිල් ඉන්සිඩන්ට් එකේදීත් ඒ වෙලාවේ මේගොල්ලෝ කියනවා විකිරණ කාන්දු වීමක් උන්නේ නැහැ කියලා. කියන්නේ රියැක්ට් එක පිපුරුන්නේ නැහැ කියලා ඒ වෙලාවේ කියනවා. නමුත් ඇත්තටම පස්සේ බැලිනා රියැක්ට් එක පිපුරලා. ඊට පස්සේ ෆුකුෂිමා ඉන්සිඩන්ට් එකේදීත් එයාලා මුල්ම පෑ ගානේදී කියනවා මේ විකිරණ කාන්දු උන්නේ නැහැ කියලා. දැන් මේකෙදිත් එයාලා මුල්ම පෑ ගානේදී කියනවා විකිරණ කාන්දු උන්නේ නැහැ කියලා. මේක නියුක්ලියර් රියැක්ටර් එකක් නෙමෙයි එතන කියන්නේ නියුක්ලියර් සෙන්ට් එකක් තමයි ප්‍රධාන හානියකට ලක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒවා ගබඩා කරලා තියෙන තැන. ඒතර අපි දන්නේ නැහැ සමහරට ඉතින් එහෙම වුණාත් දන්නේ නැහැ බොරුවට කියනවත් දන්නේ නැහැ. මොකද මිනිස්සු ලොකුවට කලබල වෙන හින්දා. ඒක ඉතින් බලන්න වෙන්නේ තව දවස් දෙක තුනක් ගියාට පස්සේ. මොකද ඒගොල්ලන්ගේ ෆැසිලිටි එක තියෙන්නේ ඒ කියන්නේ මේ ඉරානයේ ඒක තියෙන්නේ පොළොව යට. දැන් ඔය සාමාන්‍යයෙන් ගොඩක් ආරක්ෂිතව පොළොව යට තමයි හදලා තියෙන්නේ. සාමාන්‍ය බෝම්බයක් පොළොවට පතිත කරාට ප්ලේන් එකකින් ඇවිල්ලා ඒකෙන් පොළොව යටට හානියක් කරන්න අමාරුයි. මොකද බෝම්බ හදලා තියෙන්නේ වටේට බලපෑමක් ඇති කරන්න. දැන් මිනිසුන්ට එහෙම ගහන බෝම්බෝදී මෙහෙම ගැහුවම වටේටනේ බලපෑම ඇති වෙන්න ඕන. ඒතර ඔය
අද ගහලා තියෙන්නේ වෙන බෝම්බ જાතියක්. ඒ බෝම්බ වර්ගයත් විශේෂයි. ඒවා බංක් බස්ටර්ස් කියලා જાතියක්. ඒ කියන්නේ ඒක වැදුනට පස්සේ පොළව යට තමයි පුපිරෙන්නේ. පොළව යට තමයි පුපිරෙන්නේ. එහෙම වැදුනා පොළව යටට තමයි පුපිරීම ඇති වෙන්නේ. බංක් බස්ටර්ස්. ඒවා තමයි ගහලා තියෙන්නේ. මොකද ඒගොල්ලෝ දන්නවනේ මේක තියෙන්නේ පොළව යට කියලා. ඉතින් ඒ තිරාණයෙන් කියන පිපිරුන්නේ නැහැ කියලා. කොහොම හරි ඔය ඊළඟ කාරණාව තමයි දැන් කොහොමද US Air Force එකෙන් ඔච්චර ආරක්ෂිත මේ ලෝක මේ වගේ යුද්ධ තත්ත්වයකදී ඉරානය ඉතින් ෆුල් ටච් එකේ ඉන්නේ. එනේ ඒගොල්ලෝ රේඩාර් ඔන් කරගෙන තමන්ගේ ගුවන් සීමාවට එන ප්ලේන් ගැන උපරිම අවධානයෙන් ඉන්නේ. ඒතර කොහොමද එහෙම ඇවිල්ලා ගහලා යන්නේ? ඔක්කොම බලාගෙන ඉන්නකොට රේඩාර් ඔක්කොම අහුවෙනවානේ. මොකද නිකන් අපිට පේනවා ගෙනෙමින් රේඩාර් වලින් රේඩාර් කියන්නේ සරල උපක්‍රමයක් තියෙන රේඩාර් එකක් කියන්නේ. රේඩාර් එකක් කියන්නේ මෙච්චරයි. රේඩාර් එකෙන් ප්ලේන් එක ඩිටෙක්ට් කරගන්නේ මෙහෙම. දැන් මේක නම් රේඩාර් එක මෙතනින් නිකුත් කරනවා. දැන් මෙහෙම ප්ලේන් එකක් එනවා නම් මෙතනින් නිකුත් කරනවා මෙහෙම විද්‍යුත් චුම්බක තරංගයක්. ඒ විද්‍යුත් චුම්බක තරංගෙ ගිහිල්ලා වැදිලා ආපහු මෙහාට එනවා. මේ ප්ලේන් එකෙන් මේක වැදිලා පරාවර්තන වෙනවනේ. වැදිලා ආපහු මෙහාට එනවා. මෙහා තරංගේ ගිහිල්ලා ඉඳ ගත වෙච්ච කාලෙම ඉනවා. කාලය දන්නවනම් තරංගේ වේගය දන්නවනම් මෙයාට හොයාගන්න පුළුවන් මෙයාගේ ඉඳන් කොච්චර දුරකින්ද මේ බාධකයේ තියෙන්නේ කියලා. ඒතර එහෙනම් ප්ලේන් එකක් නැත්තම් මේ යවුපේ වායිත් වෙන්නේ නැහැ. ඒතර ප්ලේන් එකක් නැත්තම් යවුපේ වායිත් වෙන්නේ නැහැ. ඒතකොට බාධකයක් ඔන්න නැහැ. ප්ලේන් එකක් තියෙනවා නම් ගිහිල්ලා වැදිලා මෙහෙම එනවා. ඒතර ඒකෙන් තමයි ඩිටෙක්ට් කරගන්නේ මේ ප්ලේන් එකක් තියෙනවා කියලා. ඒක තමයි රේඩාර් සිස්ටම් එක කියලා කියන්නේ 1940 50 හදපු එකක් ඕක. ඒතර ඒක හරිම සරල සිද්ධියක් තියෙන රේඩාර් එක කියන්නේ. තරංගේ ගිහිල්ලා එනවද නැද්ද කියන එක. දැන් වට ලින්දක ගැඹුරම ඉන්න ඕන නම් ඔය ලින්දේ කට ළඟට ගිහිල්ලා කෑ ගැහුවාම ඒ තරංගේ ගිහිල්ලා ආපහු එන කාලේ මෙන්න නම් ගැඹුර මැනගන්න පුළුවන්. සද්ද ආපහු එන කාලේ මෙන්න නම් දල වශයෙන් ඒ වගේ තමයි. මෙතන යන්නේ විද්‍යුත් චුම්බක තරංගයක්. එතකොට දැන් ඔච්චර හොඳ රේඩාර් තියෙන ඉරානෙට කොහොමද අහුවෙන්නේ නැති වෙන්න ගහන්නේ? ගිහිල්ලා බෝම්බේ. ඉරානේ අතුරටම ගිහින් සෙන්ටර් එකෙන් ගහගෙන يعني නිකන් මුහුදයිනේ තියෙනවට නෙමෙයි ඔය ගහලා තියෙන්නේ. රට මැද්දට ගින් ගුවන් සීමා මැද්දට ගින් ගහලා තියෙන්නේ. කොහොමද එහෙම හොයන්න තියෙන්නේ? ඒගොල්ලන්ට තියෙනවා US Air Force එකට තියෙනවා මේ විශේෂ ගුවන් යානා වර්ගයක් B2 කියලා. B2 ස්ප්‍රිට් කියලා කියන්නේ. ඒ B2 ස්ප්‍රිට් එක B2 ස්ප්‍රිට් ඒක රේඩාර් වලට අහු වෙන්නේ නැති ගුවන් යානා වර්ගයක්. ඒක වෙනම තාක්ෂණයක් තියෙන ඔය B2 ස්ප්‍රිට් එක කියන්නේ US ඇමරිකාවට තියෙන්නේ ප්ලේන් 20යි. මේවා ජෙට් 20යි තියෙන්නේ. එතකොට එකක් දල වශයෙන් මේ වෙද්දි ඩොලර් බිලියන 2ක් වටිනවලු. ඩොලර් බිලියන 2ක්. කොච්චර වත්කමක්ද කියනවනම් සාමාන්‍ය ලංකාවේ ධනවත්ම පුද්ගලයාගේ විදිහට සලකන ධනවත්ම පුද්ගලයා නම් ඉතින් වැඩි වෙනස් වෙනවා වෙනවා. ඔය දන්න කෙනෙක් කිව්වොත් ධම්මික පෙරේරා ගත්තොත් ධම්මික පෙරේරාගේ දලවත්කම ඩොලර් බිලියන 1යි. මුළු ඔක්කොම සල්ලි ඩොලර් බිලියන 1යි. එතකොට ප්ලේන් එකක් එක මේ ජෙට් එකක් ඩොලර් බිලියන 2ක් වෙනවා. එකක්. එතකොට ඔය B2 ස්ප්‍රිට් ස්ටිල්ට් ගුවන් යානා කියලා කියනවා ඒවට. ඒකේ තියෙන සිද්ධිය තමයි ඒක සාමාන්‍ය ප්ලේන් එකක් වගේ නෙමෙයි. දැන් ප්ලේන් එකක් රේඩාර් එකකට අහු වෙන රේන්ජ් එක තියෙනවනේ. කියන්නේ ප්ලේන් එකක් රේඩාර් එකකට අහු වෙනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ මේ RCS කියලා තියෙනවා ප්ලේන් එක. ඒ කියන්නේ රේඩාර් ක්‍රොස් සෙක්ෂන් එක කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ මේ රේඩාර් එක පරාවර්තනය කිරීමට මේ ප්ලේන් එකේ තියෙන හැකියාව වගේ එකක්. ඒ කියන්නේ ප්ලේන් එක ලොකුයි නම් සහ තව තව සාධක තියෙනවා. ඒවත් එක්ක මේ යන තරංගය වැදිලා ආපහු මෙතෙන්ට එනවා. හොඳට. රේඩාර් ක්‍රොස් සෙක්ෂන් එක කියලා ඒකට කියනවා. රේඩාර් ක්‍රොස් සෙක්ෂන් එක වැඩි වෙන තරමට මේ වදි යන තරංග ගිහිල්ලා ආයිසරයක් මෙතෙන්ට ටක් ගාලා පරාවර්තනය වෙලා යනවා රේඩාර් ක්‍රොස් සෙක්ෂන් එක වැඩි වෙන තරමට. කියන්නේ රේඩාර් තරංග පරාවර්තනය කිරීමේ හැකියාව වගේ. මේක වර්ග මීටර වලින්මයි ඉන්නේ. සාමාන්‍යයෙන් කමර්ෂල් එයාර් ෆ්ලයිට් එක මේ කමර්ෂල් එයාර් ප්ලේන් එක සාමාන්‍යයෙන් වර්ග මීටර 100ක්ද කොහෙද තියෙනවා රේඩාර් ක්‍රොස් සෙක්ෂන් එක. ඒක ලොකු ප්‍රමාණයක්. ඒකට ඔය B2 ස්ටිල්ට් කියන B2 ස්ප්‍රිට් එකේ තියෙන්නේ ඒක මෙහෙම ගුවන් යානයක් කර ඒක අමුතු ඉංජිනේරින් කියන්නේ ඉංජිනේරින් වල තියෙන ප්‍රධානම තැන මේ B2 කියන ගුවන් යානේ. ඒක ඇවිල්ලා හෙන්නම උස නැහැ. හීනි කියන්නේ හෙන්නම තුනි හබ් සීට් කොලයක් වගේ. සාමාන්‍ය මිනිස්සෙක්ගේට වඩා පොඩ්ඩක් උසට තමයි උස තියෙන්නේ. ඒක සාමාන්‍ය ගුවන් යානාවල මෙහෙම උස කෑලි තියෙනවනේ එක ඒවා. vertical stabilizers කියලා කියනවා මේවට. ඒතර ඒව මොකුත් නැහැ. මේක යම් මෙහෙම ගුවන් යානාවක්. මෙහෙම නිකන් සරුංගලයක් වගේ. හීනි උස නැහැ. මෙහෙම නිකන් මේ වගේ නිකන් මේ
මේ තැටියක් වගේ එකක්. ඒ කියන්නේ බූමරංගයක් වගේ. මේක මෙහෙම නැමුවනම් හරියටම ප්ලේන් එක මෙන්න මේ වගේ B2 ස්ලිත් එක හරිද? මේක මෙහෙම නැමුවනම් මෙන්න මේ වගේ ගුවන් යන්නේ. මෙහෙම යන්නේ ඒක. උස නැහැ. එතකොට ඒකේ දේවල් තුනක් තියෙනවා. එකක් තමයි මේක උස නැහැ. ඊටාම උස අඩුයි. අනිත් එක තමයි මේකේ විශේෂ හැඩය. ତර උස අඩුවීමෙන් හරිම අඩු බලපෑමක් තමයි තියෙන මේ තරංග මේකේ වදින්න. දෙවෙනි එක මේකේ හැඩය. මේක මේ විශේෂ හැඩය නිසා මෙහෙම එන තරංග ඔයගොල්ලෝ දන්නවා තරංග පරාවර්තන නියම. මෙහෙම එන තරංග මේකේ වැදිලා පරාවර්තනය වෙන්නේ මෙහෙට. මෙහෙම එනේම වැදිලා පරාවර්තනය වෙන්නේ මෙහෙට. එතකොට දැන් රේඩාර් එකකින් යන්නේම මේකේ වැදිලා අරහෙ යනවා. පුළුවන් තරම් මේ රේඩාර් එකෙන් වදිනේම මේකේ වැදිලා අරහෙට මෙහෙට පරාවර්තනය වෙන විදිහ තමයි මේ හැම අඟලක්ම ඩිසයින් කරද්දි මේකේ ෂේප් එක හදලා තියෙන්නේ මැෂින් ප්‍රෝග්‍රෑම් එකක් සිමියුලේට් කරලාලු ඒ කියන්නේ මැතමැටික්ස් මොඩල් එකකින්ලු මේක හදලා තියෙන්නේ. මේ හැඩය අර කොහෙන් වැදුනත් තරංගය කෙලින් මේ වැදිච්ච පැති වලට නැතුව වෙන පැත්තකට පරාවර්තනය වෙන්නේ. වදිනේම අනිත් පැති වලට පරාවර්තනය වෙන්නේ. ඊළඟට පුළුවන් තරම් රවුන්ඩ් ෂේප් තියෙන්නේ. නිකන් මෙහෙම තියුණු තැන් නැහැ. මෙහෙම ඒවා නෑ රවුන්ඩ් ෂේප් තියෙන්නේ මෙහෙම ඒවා. ඊට වදින අරහෙට මෙහෙට රේඩාර් තරංග අරහෙට මෙහෙට ලිස්සනවා. එහෙට මෙහෙට යනවා. එතකොට මෙහෙම එකකින් ගහන එකක් මෙහෙම වැදිලා ආයි මෙහෙම එන්නේ නැහැ. වෙන කොහේ හරි මෙහෙ යනවා අරහෙ යනවා ඔහොම යනවා. ඊට පස්සේ මේ ප්‍රධාන දේවල් තුනක් තියෙනවා. එකක් තමයි මේකේ තියෙන විශේෂ හැඩය. දෙවෙනි එක තමයි මෙයාට මේ තරංග පරාවර්තනය කිරීමට තියෙන මේ හැකියාව. සහ ප්‍රධාන තව දෙයක් තියෙනවා මේකේ ගාලා තියෙන පේන්ට් එක. මේකේ ගාලා තියෙන විශේෂ කෝටින් එකක් තියෙනවා. ඒ කෝටින් එකෙන් විද්‍යුත් චුම්බක තරංගවල ශක්තිය උරා ගන්නවා. අමුතුම පේන්ට් එකක්. ඩොලර් මිලියන ගාණක පේන්ට් එකක්. විද්‍යුත් චුම්බක තරංගවල ශක්තිය උරා ගන්නවා. උරාගෙන තාපේ බවට පත් කරලා ඒ ටික අයින් කරලා දානවා. එතකොට මේ ප්ලේන් එකට විද්‍යුත් චුම්බක තරංග ගැහුවට මෙයා පරාවර්තනය වෙලා ආයි රේඩාර් එකට යන්නේ නැහැ. මේ ප්ලේන් එක RCS එක දැන් කමර්ෂල් ප්ලේන් එක RCS එක 100ක් විතර වෙනවනේ. අසන්නව මේකේ 0.0.0.1 විතර තමයි ඊටත් වැඩි. ඊටත් 0.0.0.1 කොහෙද? ඔන්නම ගානක් තමයි මේකේ RCC. ඒ කියන්නේ රේඩාර් එකට මේක ඩිටෙක්ට් වුණත් වෙන්නේ මැස්සෙක් කියලා. ඒ කියන්නේ මැස්සෙක්ගෙන් පරාවර්තනය කරන ප්‍රමාණයක් තමයි මේක පරාවර්තනය කරන්නේ. පොඩි මැස්සෙක්, පොඩි කුරුල්ලෙක් කියලා වගේ තමයි මේක පරාවර්තනය කරන්නේ. ඒතකොට රේඩාර් එකෙන් දැන් රේඩාර් එකට ඕන තරම් කුරුල්ලෝ එහෙම අහුවෙනවනේ. ඒතර ඒගොල්ලෝ මේ ප්ලේන් එකක් හිතන්නේ නැහැ, සැක හිතන්නේ නැහැ ප්ලේන් එකක් කියලා. කුරුල්ලෙක් වගේ පෙන්වන්නේ මේක රේඩාර් එකේ. දැක්කත් දකින්නේ කුරුල්ලෙක් වගේ. B2 මේ ස්පිරිට් එක. එතකොට මේක ඉංජිනේරින් වල තියෙන සංදිස්ථානයක් කියන එක. හැඩය, උස අඩු ගතිය, ඊට පස්සේ මොකද්ද මේ පේන්ට් එක ඔය ඔක්කොම. ඒතර රේඩාර් වල ඩිටෙක්ට් කරගන්න බෑ. ඊට පස්සේ ඔය රේඩාර් වලට අමතරව තව සාමාන්‍ය විද්‍යුත් චුම්බක තරංග රේඩාර් වලට අමතරව තව රේඩාර් ජාති තියෙනවා. දැන් ඔය මෙහෙම B2 ස්ටිල්ත් කියලා එකක් හැදුවට පස්සේ ලෝකේ බය වෙනවනේ. එකපාරට ඇවිල්ලා ගහලා ගියොත් දන්නේ නැහැ රේඩාර් වලට හොයන්නත් බෑනේ. ඒතර ඒව නවත්තන්න තව ඉන්ෆ්‍රාරෙඩ් කැමරාස් දාගෙන මේ තාපය, ඒ කියන්නේ දැන් ඔය ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ ඔය ක්‍රිකට් මැච් වලෙම තියෙන අර හොට් ස්පොට් කියලා පෙන්නන්නේ. අර රස්නේ තැන් වැඩිපුර හයිලයිට් කරන කැමරාස් තියෙන. රස්නේ තැන්. එතකොට එහෙම කැමරාස් වලනුත් තව සිස්ටම් හදලා තියෙනවා ලෝකේ. ඒතර මේ වගේ ප්ලේන් එකක් ආවොත් දැන් මේකේ එන්ජින් එක රත් වෙනවනේ. රත් වෙන එක හරි ඩිටෙක්ට් කරගන්න කියලා. රත් වෙන එක ඩිටෙක්ට් කරගන්නත් බෑ. මේවැ පුළුවන් තරම් එන්ජින් තාපේ හානියවම වෙන විදියට තාපේ කූල් කරලා එළියට දාන විදියට එහෙම සිස්ටම් දාලා දැන් අලුතෙන් ඩිසයින් කරලා තියෙනවා. ඒතර තාපයත් හරියට නිකුත් වෙන්නේ නැහැ. ඒවෙන් හොයන්නත් බෑ. අනිත් අතට මේකේ සාමාන්‍ය ෆ්ලයිට් එකේ එන්ජින් තියෙන එළියනේ. මේවා එන්ජින් පවා මේක ඇතුලේ තියෙන. එන්ජින් තියෙන්නේ ෆියුස්ලාජ් එක ඇතුලේ. ඒ කියන්නේ මේ ප්ලේන් එක ඇතුලේ තියෙන එන්ජින් එක. එළියෙන් මෙහෙම හුලං අරගෙන එළියට යවනවා විතරයි. එන්ජින් එකක්වත් එළියට පේන්නේ නැහැ. එළියට එන්ජින් එකක්වත් ඒ රොටර් බ්ලේඩ් එකක්වත් පේන්නේ නැහැ. අමුතුම ඩිසයින් එකක්. හැම අංගලම්ම ඩිසයින් කරලා තියෙන්නේ ස්ටීල්ත් කියන ටෙක්නොලොජි එකට. ඒ කියන්නේ හැංගිලා ගහන්න පුළුවන් විදියට. ඒ කියන්නේ රේඩාර් මොකුත් දන්නේ නැහැ. එහෙම වුණා. එකපාරට ආවා ගැහුවා ගියා ආයි යනකනුත් දන්නේ නැහැ. මොන රේඩාර් සිස්ටම් තිබ්බත් මේක හොයන්න අමාරුයි. එතකොට ඔය කතන්දරේ හින්දා මේ B2 එක ඇමරිකාව ළඟ තියෙනවා කියපු හින්දා ඉරානයෙන් මීට ටික කාලයකට කලින් මේ නිවේදනයක් නිකුත් කරා ඒගොල්ලෝ B2 එකක් දැක්කා කියලා රේඩාර් එකකින්. රේඩාර් එකකින් B2 එකක් ඒගොල්ලෝ අල්ලගත්තා කියලා. මොකද ඒතර ඇමරිකාව චුට්ටක් බය වෙනවනේ. ඒගොල්ලන්ගේ මොකක් හරි අමුතු රේඩාර් සිස්ටම් එකක් තියෙනවා B2 එකක් අල්ලගන්න පුළුවන් වුණා කියලා රේඩාර් එකට. ඒ වුණාට එහෙම ලේසි නෑ B2 එකක් අල්ලන්න රේඩාර් එකකට.
රේඩාර් එකකින් අල්ලගත්තත් මේකේ වේගය මැක් 1යි මැක් 0.95යි මැක් 1කට කිට්ටුයි මැක් 1ක් කියන්නේ මොකද්ද වාතයේ ධ්වනි ප්‍රවේගයට සමාන වගේ ප්‍රවේගයකින් මේක යනවා. ඒතර මේක ඒගොල්ලෝ අරවා මේවා සෙල්ලම් දාලා ඩිටෙක්ට් කරගත්තත් ඒගොල්ලන්ගේ මිසයිල් ටාගට් කරලා ඒකට ගහද්දි මෙයා ගහලා ගිහින් ඉවරයි. එතකොට කරන්න අමාරු දෙයක් මේකෙන් ඇවිල්ලා ගහලා ගියොත් ගහන එක. ඒතර මේක ඩොලර් බිලියන 2ක විතර ලොකු දෙයක්. ඒතර මේකෙන් තමයි මේගොල්ලෝ අද ඇටැක් කරලා තියෙන්නේ. ඇමරිකාවටත් 20යි තියෙන 21ක් තිබිලා එකක් මොකක් හරි අනතුරකට ලක් වෙලා තියෙනවා. මේකෙන් තමයි අද ඇටැක් කරලා තියෙන්නේ. මේක යක්ෂ භාණ්ඩයක් හරිද? ඒ කියන්නේ ඕනේ රටකට රේඩාර එක ඩිටෙක්ට් වෙන්නේ නැති වෙන්න ගිහිල්ලා ගහලා එන්න පුළුවන්. ඒතර ඒ වගේ ආයුධ තියෙනවා ලෝකේ. ඒතර මේක මුලින්ම බේසික් ඩිසයින් එක 1980 ගණන් වල. සමහරු කියනවා ඇමරිකාවෙන් දැන් පොඩි කතාවක් තියෙනවානේ ඇමරිකාවෙන් පිටසක්වල ජීවීන් අල්ලගෙන ඉන්නවයි කියලා. එහෙම කියනවනේ. අපි දන්නේ නැහැ. ඇමරිකාවෙන් පිටසක්වල ජීවීන් අල්ලගෙන කියන්නේ මේ ලෝකෙට ආපු සමහර පිටසක්වල ජීවීන් මේගොල්ලෝ අල්ලගෙන ඉන්නවා කියලා කියනවා. එතකොට ඒගොල්ලන්ගේ ටෙක්නොලොජි මේකට පාවිච්චි කරා කියලා කියනවා. මොකද මේක හැඩේ ඔයගොල්ලෝ ෆොටෝ එකක් දැක්කොත් තේරෙයි නිකන් පොඩි නිකන් පියාඹන පීරිසයක ලුක් එකක් තියෙන වීඩියෝ එකේ. ඒ ටෙක්නොලොජි එක නිකන් පියාඹන පීරිසයක් වගේ පොඩ්ඩක් විතර. ඒ වගේ ටෙක්නොලොජි එකක් තියෙන එකේ. ඒතර එහෙම ඊට පස්සේ මේකේ තියෙන තව ගොඩක් දේවල් හරිද මේකට කිලෝමීටර් 11000ක විතර මේ දුරක් යන්න පුළුවන්. කියන්නේ කිලෝමීටර් තෙල් ගහන්න නැතුව කිලෝමීටර් 11000ක් විතර. ඊට අමතරව ගුවනේදී රීෆෝල් කරන්න පුළුවන්. වෙන ප්ලේන් එකක් මේක ළඟට ගෙනල්ලා ඒකෙන් මේක ගුවනේදීම තෙල් පුරවන්න පුළුවන්. මාර දේවල් තියෙන්නේ. ටොන් 10 ගානක බෝම්බ ගෙනියන්න පුළුවන්. න්‍යෂ්ටික බෝම්බ නම් න්‍යෂ්ටික බෝම්බ, සාමාන්‍ය බෝම්බ නම් සාමාන්‍ය බෝම්බ. යුද්ධකදී මේවා එකක් උඩ දැක්කොත් ඉතින් වැඩක් නැහැ කතා කරලා. හරිද? ඒ නිසා මේ ප්‍රබල ගුවන් යානයක්. එතකොට මේක අප්ඩේට් කරලා වෙ 2000 ගණන් වලදීත් මේකට තව තව කෑලි එකතු කරලා තව ගොඩක් දේවල් තියෙනවා. මේක GPS දැන් ඔය සාමාන්‍ය දැන් ඔය මේකේ හැම දෙයක් ගැනම ඔය ස්ටීල් ටෙක්නොලොජි ගැන හිතලා තියෙන. කියන්නේ මේක GPS නැවිගේෂන් නෙමෙයි පාවිච්චි කරන්නේ. වෙනම M කෝඩ් එක කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ටම හදාගත්ත නැවිගේෂන් සිස්ටම් තියෙනවා. දැන් GPS පාවිච්චි කරද්දි තේරෙනවනේ ග්ලෝබල් නෙට්වර්ක් එකේ GPS පාවිච්චි කරන ගුවන් යානයක් මෙන්න යනවා කියලා. GPS නෙමෙයි ග්ලෝබල් පොසිෂනින් නෙමෙයි M කෝඩ් එක කියලා එකක් තියෙනවා. M කෝඩ් එක පාවිච්චි කරලා තමයි මේගොල්ලෝ නැවිගේට් කරගන්නේ. එක එක දේවල් තියෙනවා. එතකොට ඒගොල්ලන්ටම හදාගත්ත වෙනම නැවිගේෂන් සිස්ටම්. එතකොට ඒ වගේ මේ ටෙක්නොලොජි එකක් මේකේ තියෙනවා. එතකොට එහෙම එකකින් ගිහිල්ලා තමයි අද බංක් බස්ටර්ස් ගහලා තිබුණේ ඉරානෙට. බංක් බස්ටර්ස් කියන්නේ මම කලින් කිව්වා වගේ පොළව යටට පුපුරන්න ගහන බෝම්බ జాතියක්. ඒතර ඒකත් එක්ක ලොකු ප්‍රශ්න ගොඩක් ඇති වෙන්න පුළුවන්. මොකද මම දැක්ක දැනටම ෆ්ලයිට් රේඩාර් එකේ කියන්නේ ලෝකේ ගුවන් යානා ගමන් කරන මාර්ගයේ ලයිව් පෙන්නන සයිට් එකක් තියෙනවා ෆ්ලයිට් රේඩාර් කියලා. ඒ ෆ්ලයිට් රේඩාර් එකේ අද දවල් වෙනකොටම මේ උදේ වෙනකොටම මේ ඔය පැත්තම මගහැරලා තමයි සියලුම ෆ්ලයිට් ගමන් කරන්නේ. සියලුම ෆ්ලයිට්ස් ඔය පැත්තම මගහැරලා ගමන් කරන්නේ. ඊට පස්සේ එතකොට මුළු ෆ්ලයිට් ප්ලෑනින් ඔක්කොම වෙනස් වෙලා ඒ කියන්නේ ලෝකෙටම මේක බලපානවා අනිවාර්යෙන්. සමහරට දැන් ඉරානෙන් ගැහුවොත් එහෙම ආයි ඇමරිකාවට හරි කොහෙට හරි ඇමරිකාවට දන්නේ නැහැ ඊශ්‍රායලයට හරි තරහටම ආයි ඊශ්‍රායලයටම ලොකු ප්‍රහාරයක් ගැහුවොත් හරි මොකක් කරනොත් එහෙම ගෙලින්ම ලෝක යුද්ධයක්. ඇයි අනිත් පැත්තෙන් රුසියාව බලාගෙන ඉන්නවා කොයි වෙලාවෙද ඇමරිකාවට ගහන්නේ කියලා. උතුරු කොරියාව බලාගෙන ඉන්නවා. චීනේ බලන් ඉන්නවා. ඒ පැත්තෙන් ගහන්න වෙනම සෙට් එකක් බලන් ඉන්නවා. ඒ නිසා මොන වගේ පැත්තකට මේක යයිද කියලා කියන්න අමාරුයි දැන්. හෙට වෙනකොට තමයි බලන්න වෙන්නේ කවුරු කාට තව ගහයිද කියලා. හරිද? එතකොට සාමාන්‍යයෙන් එක එක රටවල් ආරක්ෂාව වෙනුවෙන් එහෙම සිස්ටම්ස් හදලා තියෙනවා. දැන් ලංකාවේ නම් එහෙම මොකෝ සිස්ටම් එකක් නැහැ. අහක යන එකක් වැදුනොත් එච්චරයි. එතකොට එහෙම තත්ත්වයක තියෙන්නේ. හරි. හරි. වැඩේට එමු ආයිසරයක්.